හෙලෝ කොහොමද ඔයගලන්ට? MaiRuchi YouTube channel එක බලන ඔයාලට අපි අදත් ගෙනාවා අලුත්ම වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මතක් කරනවා ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අපේ channel එකත් ඒ වගේම bell icon එකත් press කරලා තියාගන්න අලුත්ම වීඩියෝ ගැන දැනගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ නුවර පළාතේ තියෙන ලස්සන තැනක් ගැන. ඉතින් MaiRuchi අපේ පුංචි පැටව දෙන්නත් එක්ක නුවර ට්‍රිප් එක ගිය වෙලාවේ තමයි මෙන්න මේ තැනට ගියේ. Hanthana බර්ඩ් පාක්. නුවර ඉඳන් ඔයා එනවනම් Hanthana පාරේ කිලෝමීටර් 5ක් විතර කන්ද උඩට ආවම තමයි මේ තැන තියෙන්නේ. ඉතින් ඔයා වාහනයකින් නම් එන්නේ ඔයාට පාක් එක ළඟටම වාහනයකින් එන්න පුළුවන්. ඔයාලා වීඩියෝ එකේ මුලින්ම දැක්කා වගේ හොඳ පාකින් ස්පේස් එකක් පාක් එකේ එන්ට්‍රන්ස් එක ළඟම එයාලා හදලා තියෙනවා. ඉතින් මේක විශේෂයෙන්ම පුංචි ළමයිට බොහොම අපූර්ව තැනක්. වැඩිහිටියන්ට නම් අනේ එතරම් දෙයක් නැහැ කියලා හිතුණත් Hanthana බර්ඩ් පාක් එක පුංචි ළමයිට නම් බොහොම අපූර්ව තැනක් කියලා තමයි MaiRuchi හිතන්නේ. ඒක නිසා ඔයා නුවරට ට්‍රිප් එකක් ආවොත් ඔයාගේ දරුවොත් එක්ක අනිවාර්යෙන්ම Hanthana බර්ඩ් පාක් එකට ඇවිල්ලා යන්න. ඉතින් ඔයාට දැන් මේ පේන්නේ බර්ඩ් පාක් එකේ එන්ට්‍රන්ස් එක ළඟ ඉඳන් ටිකට් කවුන්ටර් එකට වෙනකම් අපිට යන්න තියෙන පාත්වේ එක. බලන්න කොච්චර අපූර්වට බොහොම වර්ණවත්ව ඒ චිත්‍ර නිර්මාණ කරලා තියෙන විදිය පොඩි අයට බොහොම වර්ණවත් අත්දැකීමක්. අපි නම් එතනට යනකොට පොඩි වැහි පොදයක් වැටෙන්න ලං වෙලා තිබුණේ. ඉතින් වැස්ස කොතරම් බාධා කරත් අපි නම් ගමන නැවැත්තුවේ නෑ. එන්න අපි යමු දැන් ටිකට් ගන්න. බලමුද අපි මෙහි ටිකට් වල මිල ගණන් කොහොමද කියලා. ටිකට් කොහමද? ටිකට් ලොකෝයට 650යි පොඩියට 400. කාඩ් වලින් පේ කරන්න පුළුවන්ද? ක්ලබ් මොකක්ද ඔයගලන් ක්ලබ් කා මොකක් හරි තියෙනවද එහෙම? මම දැන් කතන තියෙනවා කාඩ්. එහෙම එකක් නැහැ. අර නෑ ක්ලබ් කායකින් මේකේ වටේ ඇවිදින එකක් එහෙම ගන්න නැහැ නේ. හතර ක්ලබ් කායක. තියෙනවද බලන්න ඕනේ. තාම ඕපන් කරලා නැත්නම්. මේක තර්ඩ් රවුන්ඩ් එකේ තමයි සාමාන්‍යයෙන්. හෝස් රයිඩ් එකේ එහෙම නම් පල්ලෙහා දෙනවා. පොඩි අවුරුදු 3යි අවුරුදු 7යි පොඩි දෙන්නා. 3 එක්කනට එපා. 7 ඉතින් ටිකට් අරන් ඇතුල් වුණාට පස්සේ මෙන්න මේ වගේ එන්ට්‍රන්ස් එකක් තමයි ඔයාට දකින්න පුළුවන් වෙන්නේ. මම දැක්ක විශේෂත්වය තමයි මේ බර්ඩ් පාක් එක පුරාවටම එහි තියෙන ස්වභාවික ලස්සන කිසිම විදියකට හානියක් නොවන විදියට මේ සියලු ඉදිකිරීම් කරන්න යාලා ගොඩාක් උත්සාහ කරපු බවක් තමයි පේන්නේ. ඔයාට ඔයාගේ පුංචි දරුවෝ එක්ක මේ බර්ඩ් පාක් එක පුරාවටම ඇවිදලා එන්න සාමාන්‍යයෙන් පැය 2ක් 3ක් අතර කාලයක් ගත වෙනවා. එන්න අපි එන්ට්‍රන්ස් එක අවට තව චුට්ටක් ඇවිදලා බලමු. එන්ට්‍රන්ස් එකේදීම ඔයාට හොඳ ඩයිනින් ඒරියා එකක් බලා ගන්න පුළුවන්. ඒක යාලා නම් කරලා තියෙන්නේ Dine with Birds කියලා. ඉතින් ඒ ඩයිනින් ඒරියා එකේ ඔයාට මේ පේන විදියට විශාල පිරිසකට කෑම ගන්න පුළුවන් විදියට හොඳ ස්පේස් එකක් ඇතුවයි එයාලා ඒක හදලා තියෙන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය කෑම ගන්න පුළුවන් විදියට ෆුඩ් ස්ටෝල් කිහිපයක්ම ඒ ඩයිනින් ඒරියා එකේ තියෙනවා. සාමාන්‍යයෙන් සැලකිය යුතු ෆුඩ් වෙරයිටි එකක් අපි මේ ෆුඩ් ස්ටෝල් වල දැක්කා. ප්‍රධාන වශයෙන් බර්ඩ් පාක් එක තිබුණත් බර්ඩ් පාක් එකට අමතරව තව පුංචි වැඩ ටිකකුත් මෙයාලා හදලා තියෙනවා. ඉතින් අපි ඒ දේවලුත් වීඩියෝ එක ඉස්සරහට බලමු. එන්න දැන් අපි MaiRuchi එක්ක මේ පාක් එකේ ඇවිදිමු. එන්න MaiRuchi එක්ක එයාලා හදලා තියෙන පුංචි උත්සාහයක් බලන්න යන්න. ඒක තමයි Hanthana බර්ඩ් පාක් එකේ තියෙන ජුරාසික් වර්ල්ඩ් එක. ඉතින් ඔයාලා හොඳටම දන්නවා ඇත්ත ඩයිනෝසර්ලා මේ ලෝකේ නැති වුණත්
ලොකු පොඩි හැමෝම ඩයිනෝසර්ලා බලන්න දකින්න එයාලගේ කතා අහන්න හරිම කැමතියි. ඉතින් හන්තාන බර්ඩ් පාක් එකෙත් ඒ ඩයිනෝසර්ලා ගැන පුංචි අත්දැකීමක් ගන්න පුළුවන් විදියට පුංචි පාක් එකක් ඒගොල්ලෝ බිල්ඩ් කරලා තියෙනවා. ඉතින් මම මේ දකින්නේ එයාලා හදලා තියෙන ලස්සන ඩයිනෝසර්ලාගේ පිළිම. ඔයාගේ පුංචි දරුවත් ගොඩක් ආස වෙයි මේකට. ලොකු අයට කෙසේ වෙතත් ඔයාගේ පුංචි දරුවට මේක වෙනස්ම අත්දැකීමක් වෙනවා අනිවාර්යයි. ජුරාසික් වර්ල්ඩ් එක බලලා ඉවර වෙලා අපි තව ටිකක් පාක් එකේ ඇවිද්දා. ඔයාට පේනවද මේ පාට ලස්සන කුඩ? ඒ කුඩ වලින් මේ පාක් එකට වෙනම වයිබ් එකක් එකතු කරනවා. පොඩි අය වගේම ලොකු අයත් පාට දේවල් වලට ගොඩාක් කැමතිනේ. ඉතින් මේ වගේ කුඩ සැරසිලි මේ පාක් එකේ කිප්ප තැනකම තියෙනවා. ඇහුණා නේද එයාගේ සද්දේ? ඔය වගේ කුරුළු සද්ද ඔයාට මේ පාක් එක පුරාවටම ඇති වෙනකන් අහන්න පුළුවන්. මේ තියෙන එක කුරුල්ලන් ගැන විස්තර සඳහන් කරලා තියෙන පුවරුවක්. තවත් සුවිශේෂී දෙයක් මම මේ පාක් එක පුරාවටම දැක්කා. ඒක තමයි මේ පාක් එක පුරාවටම තැනින් තැන ලස්සන ස්ටැචූස්, ලස්සන මේ වගේ වෝල් ආර්ට්ස් පාක් එක පුරාවටම තැනින් තැන දකින්න පුළුවන්. අනිත් වැදගත් දේ තමයි මේ හැම චිත්‍රයක්ම, මේ හැම පිළිමයක්ම, මේ හැම ආර්ට් එකක්ම බොහොම වර්ණවත්. ඔයාට දැන් පේනවනේ අපි කලින් දැක්කා වගේ ලස්සන කුඩ නිර්මාණයක්. ඉතින් මේ හැම ආර්ට් එකක්ම හරිම කලර්ෆුල්. ඒවත් එක්ක ගන්න ඔයාගේ ෆොටෝ එක මේ මැකෝල තරම්ම හරිම කලර්ෆුල්. ඉතින් මේ ඔයාට දැන් දකින්න තියෙන්නේ මම අර කලින් කිව්වා වගේම ලස්සන ෆොටෝ ප්ලේස් එකක්. පේනවද? අර හදලා තියෙන අශ්ව රූපේ ලස්සන. ඉතින් ওই විදියට අපි ඇවිදලා දැන් අපි ආවා එයාලා කරලා තියෙන තව උත්සාහයක් බලන්න. ඒක නම් කරලා තියෙන්නේ වෝටර් සෝල්ස් කියලා. මේක මිනි ඇක්වේරියම් එකක්. තව විදියට කිව්වොත් මේක පොඩි මින්මැදුරක්. මින්මැදුරට යන්න කලින් මගේ ඇහැ නැවතුනේ මෙතන තියෙන view එකට. ඒක හරිම ලස්සනයි. මේ මින්මැදුර ගැන නම් මෙතරම් සෑහීමකට පත් වෙන්න බෑ. මොකද ඒ උත්සාහය හොඳ වුණත් එය ප්‍රමාණවත් නැති බවයි පෙනෙන්නේ. මින්මැදුර ඇතුලේ මාළු ටැංකි කිහිපයකුත් ඒ ටැංකියට ප්‍රමාණවත් වෙන විදියට මාළු කිහිප දෙනෙකුත් අපිට දකින්න සලස්සලා තියෙනවා. ඔයාට දැන් මේ මාළු ටැංකි පේනවා. බැලුවල්මට ඒ මාළු ටැංකි සාමාන්‍යයෙන් අපි ගෙදරක දකින මාළු ටැංකි හා සමානයි. ඉතින් තීම් පාක් එකකට ආවහම මීට වැඩිය දෙයක් MaiRuchi නම් බලාපොරොත්තු වුණා. කොහොම වුණත් ගත්ත උත්සාහය අගය කරන අතර අනාගතයේදී ලොකු පොඩි හැමෝම පුදුම කරන බොහොම ලස්සන මින්මැදුරක් වෙන්න කියලා MaiRuchi විශ් කරනවා. ඉතින් ඔය ටික ඔහොම පහු කරගෙන ඉස්සරහට එනකොට ඔයාට කරන්න අවුට්ඩෝර් ඇක්ටිවිටීස් ටිකක් ඒගොල්ලෝ ඇරේන්ජ් කරලා තියෙනවා. එන්න අපි බලමු ඒවා මොන වගේද කියලා. තව පුංචි දෙයක් කියන්න ඕනේ. පාක් එකේ තියෙන දේවල් වගේම මෙහි ස්වභාව සෞන්දර්යයත් බොහොම අපූර්වයි. පාක් එකේ ඔයාට ඇරේන්ජ් කරලා තියෙන දේවල්ම විතරක් නෙමෙයි. ඒ ස්වභාව සෞන්දර්යය විඳින එකක් වෙනස්ම අත්දැකීමක්. එන්න අපි දැන් බලමු අර මම කලින් කියපු අවුට්ඩෝර් ඇක්ටිවිටීස් මොනවද කියලා. මේක නම් කරලා තියෙන්නේ ඇරෝ මාස්ටර් කියලා. ඈත තියෙන ඉලක්කයකට ඊතලෙන් විදින්නයි තියෙන්නේ. අපේ ලිටල් මාස්ටර්ත් වැඩේ පොඩ්ඩක් try කරලා බැලුවා. බලමුද එයා කොහොමද මේ වැඩේ කරේ කියලා. ඉතින් ඒ වැඩේ ඉවර කරලා තව ටිකක් ඉස්සරහට එනකොට අපිට හම්බුණා තවත් ගේම් එකක්. එන්න
යමු බලන්න ඒකත් මොකක්ද කියලා. ඔයාට තේරෙනවද මේක නිකම් බර්ඩ් පාක් එකක් විතරක්ම නෙමෙයි. ලොකු පොඩි හැමෝටම විනෝද වෙන්න පුළුවන් බොහොම අපූර්ව ස්ථානයක්. දැන් මේ ඔයාට පේන්නේ AR rifle shooting game place එකක්. ඔයාටත් පුළුවන් මේ ගේම් එකත් try කරලා බලන්න. දැන් ඔයාට මේ පේන්නේ එයාලගේ තියෙන කැෆටේරියා එක. එන්ට්‍රන්ස් එකේ තිබ්බ ඩයිනින් ඒරියා එකට අමතරව එක්සිට් එක කිට්ටුවෙත් මේ වගේ කැෆටේරියා එකක් ඔයාට දකින්න පුළුවන්. ඇවිදලා මහන්සි වෙලා මහන්සි අරින්න නම් කියාපු තැන. ඉතින් දැන් අපි ඇවිල්ලා තියෙන ට්‍රිප් එකේ අවසානම හරියට. කොහොම වුණත් මේ ගමනේ අවසාන හරිය හොඳ වැස්සකට මුහුණ දෙන්න අපිට සිද්ධ වුණා. අපිට තව එකම එක ඉවෙන්ට් එකක් ඉතුරු වෙලා තියෙනවා. ඒක තියෙන්නේ පාක් එකේ එක්සිට් එක කිට්ටුවමයි. එක්සිට් එක ළඟම ගිෆ්ට් ෂොප් එකක් ඒ වගේම පුංචි අයට සෙල්ලම් කරන්න පුළුවන් පොඩි පාක් එකක් එහෙමත් ඒගොල්ලෝ හදලා තියෙනවා. එන්න අපි මේ පාක් එකේ තියෙන අන්තිම ඉවෙන්ට් එකත් බලලම ඉමු. එක්සිට් එක ළඟම බර්ඩ් ෆීඩින් පොයින්ට් එකක් හදලා තියෙනවා. එතනදී ඔයාලට පුංචි කුරුල්ලන්ට වගේම ලොකු මැකෝලට කෑම දෙන්න එයාලත් එක්ක ෆොටෝ ගන්න අවස්ථාව ඒගොල්ලෝ සලසලා තියෙනවා. ඒකට ඔයාට කුරුල්ලන්ට දෙන කෑම වෙනම මිලදී ගන්න වෙනවා. බලමුද අපේ අය කොහොමද මේ වැඩේ කරේ කියලා. ඉතින් ඔන්න ඔය විදියට හන්තාන බර්ඩ් පාක් එකට MaiRuchi අපේ පුංචි දරුවෝ දෙන්නත් එක්ක ගිය ගමන ඉවර වුණා. ඉතින් MaiRuchi හිතනවා ඔයාට මේ පාක් එක ගැන ගොඩාක් විස්තර දැනගන්න ලැබුණා කියලා. අවසාන වශයෙන් MaiRuchi ඔයාට කියන්නේ මේක පුංචි අයට නම් පාරාදීසයක්. ඔයා නුවර આવුත් එයාලව අනිවාර්යෙන්ම එක්කගෙන එන්න. ගිහිල්ලා එන්නම්.